හරි. ඔයාලට මට අද වැදගත් දෙයක් කියන්න තියෙනවා. ඒක තමයි මම පටන් ගත්ත 100x club එකට ඔයාලට free join වෙන්න අවස්ථාවක් මම දෙනවා. මාසෙකට join වෙන්න අවස්ථාවක් වගේම lifetime මේ group එකට ඔයාලට free join වෙන්න අවස්ථාවක් හම්බ වෙනවා. ඉතින් ඒක ගැන දැනගන්න පුළුවන් මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. ඉතින් මෙතෙන්දි මුලින්ම මම කියන්නම් මොකද්ද මේ SL Trading Academy 100x Club කියලා කියන්නේ කියලා. මෙතෙන්දි මම කරන්නේ මම ඉන්වෙස්ට් කරන coins ඔයාලට කියන එක. ඒ කියන්නේ Bitcoin, Ethereum මේ වගේ coins නෙවෙයි. ඔයාලා කවදාවත් අහපු නැති ඊළඟ bull run එකේදී මම දාන සල්ලි 100 ගුණයක් 10 ගුණයක් කරගන්න මම ඉන්වෙස්ට් කරන coins, right? පොඩි coins, අලුතින් list වෙන coins වෙන්න පුළුවන්, right? අලුත් projects, right? මේවා පොඩි market cap එක ඩොලර් 7 ගණන් තියෙන ඒවා ඉස්සරහට ගොඩක්, right? අඩුම 100 ගුණයකවත් profit එකක් ගන්න බලාගෙන මම ඉන්වෙස්ට් කරන coins තියෙනවා. ඒවා ඔයාලට කියන්න තමයි මේ group එක මම පටන් ගත්තේ. ඉතින් මේක වටිනාකම ගොඩක් වැඩි group එකක්. මොකද මේක ඔයා දාන ඩොලර් 100 ඩොලර් 10000ක් ඩොලර් ලක්ෂයක් වෙන්න පුළුවන් තරමේ coins තියෙන තැනක්, right? ඒ කියන්නේ crypto trader කෙනෙක් වගේම මම crypto investor කෙනෙක්. මම අවුරුදු ගාණක් crypto වල invest කරනවා. මම invest කරනකොට ලොකු ඒ කියන්නේ blue chip coins වල වගේම මේ වගේ පොඩි coins, right? හොයාගෙන invest කරනවා. ඒ කියන්නේ crypto වලින් අර wealth එක ගොඩක් වැඩි කරගන්න තියෙන ක්‍රමයක් තමයි පොඩි market cap එකක් තියෙන coins වල invest කරලා ඒ project එක හොඳ project එකක්ද කියලා බලන්න ඕනේ, right? ගොඩාක් research කරන්න ඕනේ. ආවට ගියාට invest කරන්න බෑ. invest කරනවා කියන්නේ ඒකනේ. invest කරනවා කියලා කියන්නේ හැම coin එකක්ම buy කරන එක නෙවෙයි. investor කෙනෙක් හිතන විදිහක් තියෙනවා, investor කෙනෙක් research කරන විදිහක් තියෙනවා. ඒ විදිහට හරියට බලලා තමයි හොඳ coin එකක් තෝරගන්න ඕනේ, right? ඕන තරම් scam coin තියෙනවානේ, right? නැතුව මේ crypto වලට invest කරනවා කියලා එහෙනම් හැමෝටම invest කරලා හැමෝටම කෝටිපතියෝ වෙන්න පුළුවන්. එහෙම බෑ. අපි invest කරනකොට හරියට research කරන්න ඕනේ. හරිම විසීමකින් බලන්න ඕනේ market cap එක, ඒකේ project එක, ඒ project එක හැදුවේ කවුද, ඒ project එකට පිටිපස්සෙන් ඉන්නේ කවුද, ඒකේ road map එක, ඒක එයාලා කියලා තියෙන දේ achieve කරලා තියෙනවද, Q1 Q2 Q3 වල එයාලා plan කරපුවා, දැන් Q1 එක ඉවර වෙන ළඟයි, එතකොට එයාලා ඒක achieve කරලා තියෙනවද, right? ඒ වගේම ඉස්සරහට තියෙන use case එක මොකක්ද? ඒ කියන්නේ blockchain technology crypto වල අනාගතයට මේ project එක කොච්චර දායක වෙන්න පුළුවන්ද, right? ඔන්න ඔය කාරණා සේරම සලකලා බලලා තමයි මම project එක invest කරන්නේ. එතන මගේ දවසේ වැඩි කාලයක් යන්නේ මේ වගේ coins හොයාගන්න. ඉතින් ඒ වගේ service එකක් තමයි මම මේ 100x club එකෙන් දෙන්නේ. ඉතින් මේක free හම්බෙනවා කියන්නේ ඔයාලට ඒක මාර වටිනවා එක කියලා නිම කරන්න බැරි අවස්ථාවක් කියලා තමයි මට හිතෙන්නේ. ඉතින් මේකේ විශේෂයෙන්ම lifetime මේක free ගන්න පුළුවන් අවස්ථාවක් ඔයාලට තියෙනවා. ඉතින් ඔයාලට ඒකට කරන්න තියෙන ඇත්තටම හරිම පොඩි දෙයක්, right? ඒක තමයි ඔයාලා දන්නා මගේ newsletter එකක් තියෙනවා SL Trading Academy කියලා, right? මේ newsletter එකේ ගොඩාක් වැදගත් තොරතුරු මම ඔයාලට එවනවා, right? Technical analysis, news, right? අලුත් trading strategies, මම සමහර ගත්ත trades, right? ඔයාලා screenshot පවා එවනවා. එතකොට ඒ trades මම ගත්තේ, right? එතනින් මම enter උනේ ඇයි? ඒක technically මම කතා කරන එක වගේ ගොඩක් වැදගත් තොරතුරු මේ SL Trading Academy website එකේ තියෙනවා. ඉතින් මේ site එකට ගිහිල්ලා ඔයාලට බලනවට වඩා මේ site එකෙන් හරි, ඒ කියන්නේ මම දාන්න link එක පල්ලෙහාට subscribe කරගන්න. මේ SL Trading Academy newsletter එක ඔයා subscribe කරගත්තට පස්සේ ඔයාගේ email එක දීලා මේ මම දාන post ඒ වෙලේම ඔයාලට email එකක් විදියට එනවා. right? ඉතින් මේක හරිම වැදගත් service එකක්. ලංකාවේ පළවෙනි වතාවට තමයි මේ වගේ දෙයක් වෙන්නේ. ඉතින් ඔයාලට හරිම වැදගත් තොරතුරු හරිම reliable විදියට ගන්න පුළුවන්. Telegram හරහා WhatsApp හරහා එවනවා වගේ නෙවෙයි. හරිම ලේසියෙන් මට emails වලින් එවන්න පුළුවන්. screenshot ගහලා type කරලා ලස්සනට ඒක එවන්න පුළුවන්. ඒක නිසා ඒක හොඳ service එකක්. ඉතින් ඔයාලට මේ 100x club එකට join වෙන්න ඕන නම් free, right? මාසයක් ඔයාලට free join වෙන්න පුළුවන් මේ newsletter එකට 10 දෙනෙක් ඔයා refer කරොත්. right? ඔයාගේ යාළුවන්ට හරි කාවට හරි මේක හොඳ වෙන්න ඕනේ. හැබැයි ඔයා ඉස්සලා subscribe කරලා බලලා මේකෙන් ඔයාට free මොනවා හරි හොඳ දෙයක් ගන්න පුළුවන්ද කියලා බලන්න. right? ගොඩක් දේවල් ඉගෙන ගන්න තියෙන ඒවා වැදගත්ද කියලා බලන්න. ඊට පස්සේ crypto ගැන ටිකක් හොයන කවුරු හරි crypto ගැන උනන්දු කවුරු හරි ඉන්නවනම් ඒ 10 දෙනෙකුට මේ email newsletter එක ඔයාට refer කරන්න තියෙන්නේ. එතකොට මෙතන මම email එක එවනකොට ඊළඟ email එකෙන් මම ඒක එවන්න පටන් ගන්නවා. ඔයාට email එක inbox එකට ආවට පස්සේ email එක open කරාට පස්සේ උඩින්ම එයි
රිෆර් කරන්න පොඩි ලින්ක් එකක්. ඒ ලින්ක් එක කොපි කරගෙන right ඒ ලින්ක් එක කොපි කරගෙන ඔයාට ඒ ලින්ක් එක හරහා කවුරු හරි ඔයා ජොයින් කරගත්තොත් මේකේ බෑක් එන්ඩ් එකේ මට බලා ගන්න පුළුවන් ඔයාගේ ඊමේල් එකේ ඔයා මේකට දීලා සබ්ස්ක්‍රයිබ් කරලා තියෙන ඊමේල් එකෙන් කී දෙනෙක් ඔයා මේක රිෆර් කරලා තියෙනවද කියලා. එතකොට මේක මම ඔටෝමේෂන් එකකින් හදලා තියෙන්නේ. ඒ විදිහට 10 දෙනෙක් right ඔයාගේ ඊමේල් එක යටතේ අර ඔයාට හැම ලින්ක් එක තියෙනවා මේක ඊළඟ ඊමේල් එකෙන් මම ඒ ලින්ක් එක එවනවා. ඒ ඊමේල් එක දැන් මේ වීඩියෝ එක පබ්ලිෂ් වෙන්නේ වෙලාවත් එක්ක තව පැය කිහිපයකින් ඔයාට ඒ ඊමේල් එක එයි ඔයාගේ ඉන්බොක්ස් එකට. එතකොට ඔයා ඊමේල් එකේ තියෙන ඔයාට අදාළ ලින්ක් එකේ ඔයාට අදාළ ලින්ක් එක යුනික් ලින්ක් එකක්. ඔයාට විතරයි ඒ ලින්ක් එක ගැලපෙන්නේ. ඒ ලින්ක් එකෙන් ඔයා කවුරු හරි ජොයින් කරගන්නකොට බෑක් එන්ඩ් එකේ කවුන්ට් වෙනවා ඔයා කී දෙනෙක් ජොයින් කරගත්තද කියලා. එතකොට 10 දෙනෙක් ජොයින් වුණ ගමන් ඔයාට මැසේජ් එකක් එනවා ඔයාට ඊමේල් එකක් කොහොමද 100x club එකට මාසයක් free join වෙන්න කියලා. එතකොට වැදගත්ම දේ ඒක නෙවෙයි. right ඔයාට 100 දෙනෙක් join කරගන්න පුළුවන් නම් right මේ newsletter එකට ඔයාගේ යාළුවෝ 100 දෙනෙක් join කරගන්න පුළුවන් නම් මම SA trading academy 100x club එකට ඔයාට lifetime access එක දෙනවා. ඔයා දන්නවනේ මේ 100x club එකේ lifetime access එක ගන්න $145ක් යනවා. right මේක access එක $145යි. ඒකත් මම limit කරලා තියෙන ගොඩක් අය join වෙලා තියෙන දැන්. right මම Telegram channel එක ඔයාලට පෙන්නන්නම්. මේ තියෙන අපේ Telegram channel එක 100x club එකේ මේක මම පෙබරවාරි 12ට පල්ලෙහා මැසේජ් ටික පෙන්නන්නේ නැහැ. මොකද group එකේ දැන් ඉන්න අයට අසාධාරණ නිසා. එතකොට මම මේ CQR එක පෙන්නන්නම්. මොකද ඒක මම ඊමේල් එකක් විදිහට ඔයාලට එව්වා. ඒ නිසා ඒක මම පෙන්න තියෙනවා. ඊට පස්සේ පෙබරවාරි 12 මම coin එකක් දුන්නා. ඒකත් මම ඔයාලට පෙන්නන්නම්. right ඒක තමයි movie coin එක. මේක මම buy කර පෙබරවාරි 12 අද ගිහිල්ලා බලන්න මේකේ buy price එක මගේ තිබුණේ 0.0855. දැනටම 140ක් මේක අප් වෙලා තියෙන්නේ. right ඔයා $100ක් දැම්ම නම් අද දැන් දවස් 3යි $40ක් profit right මම හැබැයි එහෙම profit ගන්න නෙවෙයි buy කරේ මම buy කරේ මේක 10x වත් movie එක නම් 10x වුණාම මම profit ගන්නවා right එතකොට ඒ කියන්නේ $100ක් වා දැම්ම නම් ඒක $1000ක් වුණාම profit ගන්න පුළුවන් right ඒ වගේ potential එකක් තියෙන coins තමයි මම buy කරන්නේ right මම personally buy කරන coins right තමයි මම ඔයාලට කියන්නේ right signal එකක් විදිහට දෙනවා කියන්නේ මම buy කරන coins තමයි ඔයාලට කියන්නේ ඉතින් මේකේ වටිනාකම මේ වගේ community එකකින් ඔයා හරියට ප්‍රයෝජනයක් ගත්තොත් එහෙම ඔයාට ලොකු ගමනක් යන්න පුළුවන්. ඉතින් වැදගත්ම දේ ඒක නෙවෙයිනේ ඔයාට දැන් මේකට free join වෙන්න පුළුවන්. right කරන්න තියෙන පොඩි දෙයක්. අනිත් දේ තමයි මේකට දැන් ඔයාට බොරුවට emails 10ක් විතර හදාගෙන right මේකට දැන් ඔයාගේ email නිකන් බොරුවට හදාගෙන මේකට email 10ක් දීලා subscribe කරන්න යන්න එපා. ඒක සාර්ථක වෙන්නේ නැහැ. මොකද මේක back end එකෙන් test වෙනවා right ඔයා refer කරන අය ඇත්ත අයද කියලා. right ඒ වගේම එයාට emails යනවා. ඒ open වෙනවද කියලා බලලා ඒ open rate එක අනුව තමයි ඒක valid refer එකක් වෙන්නේ. ඔයා මෙතෙන් දාන හැම email එකක්ම valid referral එකක් වෙන්නේ නැහැ. ඒක valid referral එකක් වෙන්න එයාලා ඒ emails open කරන්න ඕනේ. එකක් දෙකක් විතරක් නෙවෙයි අපි ඒ සතියක් විතර බලනවා. ඒ සතියේදී emails open වෙන්න මම manually බලනවා නෙවෙයි ඒක අපි automation එකක් හදලා තියෙන්නේ. එතකොට ඔයා refer කරන ඒවා validate වෙනවා. ඒක valid referral එකක් වෙන්න ඕනේ. right එහෙම එතකොට දැන් ඔයාලට හිතේ අම්මෝ නියමයිනේ email 100ක් හදාගත්තා මේකට email 100 දැම්මා මට lifetime access එක ගන්න පුළුවන් කියලා. එහෙම හම්බෙන්නේ නැහැ right මේක එහෙම access එක ගන්න පුළුවන් group එකක් නෙවෙයි right අපි මේ දෙන සේරම email ඔයා refer කරන යාළුවන්ගේ හරි කවුරු හරි එයාලා මේකට valid referral එකක් වෙන්න නම් එයාලා email open කරන්න ඕනේ ඒවා click කරන්න ඕනේ right ඒක ඒ කියන්නේ open rate එක බලනවා click rate එක බලනවා right ඒ සේරම අපි AI වලින් detect වෙන්න automation එකක් back end එකේ හදලා තියෙන්නේ right එතකොට ඒක නිසා මේ ඔයාට මේක වංචාවක් කරන්න කිසිම අවස්ථාවක් නැහැ right ඒක නිසා ඒ වගේ ඒවා try කරන්න එපා අපරාධය ඔය කාලේ valid referrals වෙන්න ඕනේ valid referral 10ක් ආවොත් SA training academy එකට ඔයාට මාසයක් join වෙලා ඉන්න පුළුවන් ඊට පස්සේ 100ක් ඔයාට valid referral කරගන්න පුළුවන් වුණොත් මේකට lifetime ඔයාට access එක දෙනවා right ඉතින් ඊට කලින් ඔයා මේක subscribe කරගෙන ඉන්න right ඔයා subscribe කළා වගේ email එකක් අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ මොකද ඒ email එක යටතේ තමයි
අනික් ඊමේල්ස් කවුන්ට් වෙන්නේ. ඒතර ඔයා ඉස්සෙල්ලා සබ්ස්ක්‍රයිබ් කරගෙන ඊට පස්සේ අනික් අය රිෆර් කරන්න. රයිට්. රිෆර් කරනකොට හැමෝම ඒ කියන්නේ ඔයා දැන් ඔයාගේ යාළුවෝ ඉන්නවා නම් 10ක් 15ක් ඒ හැමෝටම කියන්න යන්නත් එපා. මොකද ක්‍රිප්ටෝ ගැන මොන හරි ආසාවක් තියෙන ඒව ගැන ඉගෙන ගන්න තියෙන අයට විතරක් කියන්න. රයිට්. මොකද නැත්නම් තේරුමක් නැහැ. මේක දැන් අර හැමෝටම ගැලපෙන දෙයක් නෙවෙයිනේ මේක. ක්‍රිප්ටෝ ගැන පොඩි හරි ආසාවක් තියෙනවා. නැත්නම් අහන්න යාළුවා ක්‍රිප්ටෝ ගැන කැමතිද? ඒතකොට එහෙම ආසාවක් තියෙන අය තමයි මේක හරියන්නේ. නැත්නම් එයාලට වැඩකුත් නැහැ අපිට වැඩකුත් නැහැ. රයිට්. මොකද මේ දැන් SC Trading Academy newsletter එක කියන්නේ මේ වෙබ්සයිට් එක කියන්නේ මේක නිකන් තියෙන දෙයක් නෙවෙයි. මේකේ ලොකු වැලියු එකක් තියෙනවා. රයිට්. මේ වැලියු එක ගන්න ඕන අය ඉන්නවා. රයිට්. ඒක තමයි අපේ ප්‍රධාන අරමුණ. ලංකාවේ මේ වැලියු එක ගන්න ඕන අය ඉන්නවා. මේවට ඇක්සස් නැති අය. රයිට්. ඉතින් මේවා ෆ්‍රී හම්බෙන සර්විස් එකක් නිසා මේකට කැමති අය ගොඩක් ඉන්නවා. ඉතින් ඒ අය හොයලා මේකට රිෆර් කරන්න. එතකොට එයාලටත් හොඳයි, ඔයාලටත් හොඳයි. හරි. ඉතින් ඔයාලගේ රිෆර් ලින්ක් එකත් එක්ක අනික රිෆර් කරගන්න ඔයාලටගේ ලින්ක් එකත් එක්ක පළවෙනි ඊමේල් එක මම අද ඔයාලට එවනවා. ඊට පස්සේ අද ඉඳන් එවන හැම ඊමේල් එකේම ඒ වගේ රිෆර් ලින්ක් එකක් තියෙයි. ඒක කොපි කරන් අනික් අයව ජොයින් කරගන්න පුළුවන්. හරි. එහෙනම් මොන හරි ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. එහෙනම් ඔයාලට සුබ දවසක්.